එදා මට කවදාවත් අමතක වෙන්නේ නැති දවසක්. මම හීනකින්වත් හිතුවේ නෑ මගේ ජීවිතේ වෙනස් කරන දවස එදා වේවි කියලා. කෙනෙක් වුණා රත්තරන් පුතේ, මම මගේ රත්තරන් පුතේ. මැණික් සහ පුතේ රන් වටිනවා වුණත් පුතේ, ඔබ තරමට ඒවා වටිනවද මගේ පුතේ, මට වටිනවද මගේ පුතේ. පුතා මගේ පුතේ පපුවට තද කරම් පුතේ, සතුටු කඳුළු අලපු විදිහ මැවෙනවා පුතේ, මැවි මැවි පෙනෙනවා පුතේ. කාහරි පුතේ, පුතයි අම්මවයි රැකගෙන හිටියා මං පුතේ, මං හිටියානේ මගේ පුතේ. එදා මගේ හිතේ තිබු සැනසීම මගේ පුතේ, ආයෙත් කවදා එවිද දන්නේ මංනම් දන්නේ නෑ පුතේ. පුතා මගේ පුතේ හැම දවසකම මගේ පුතේ, මං එනකල් දොරකඩ ළඟ හිටියා මගේ පුතේ, මැවි මැවි පෙනෙනවා පුතේ. ගිනි කියා මගේ උර හිසට හිසතියා, බත් කටක් කවන්න කියලා කිව්වනේ ඔයා, කවන්න කිව්වනේ ඔයා. කවපු බත් කට මගේ රත්තරන් පුතුහට, මතක් වෙන විට දිමැවෙනවා උණු කඳුළු කැට, දෑසින් උණු කඳුළු කැට. අපේ ගේ වටේ සිනහව පුරෝගෙන කටේ, මගේ පුතා ගියා නේද තාත්තගේ පිටේ, ඉසුසර තාත්තගේ පිටේ. පාන්දර පුතේ පාසල් යන්න පෙර පුතේ, සතුටින් මට වැඳලා ගියා නේද මගේ පුතේ, මට සිහි වෙනවා මගේ පුතේ. මගේ පුතා ඉස්සර මට ගොඩාක් ආදරේ. මම අසනීප වුණාම මගේ ඇඳ ළඟටම වෙලා ඉන්නවා. ඒත් අද මගේ නරක පුරුද්ද නිසා මගේ රත්තරම් පුතා මගෙන් ගොඩාක් ඈතට ගිහිල්ලා. දන්නේ නෑ මට, මටත්
අඩුපාඩු නිසාත් හරිහමන් රැකියාවක් නැති නිසාත් මම කනගාටුවෙන් සිටි අවස්ථාවන් වල මගේ යාළුවොත් මට කිව්වේ චුට්ටක් බිව්වනම් ඔය ප්‍රශ්න සේරම මගහැරිලා යාවි කියලයි. මම බේබද්දෙක් වුණා. ඒත් මම යාළුවොන්ට වරදක් කියන්නේ නැහැ. ඒක මගේ වරද. වලංගු පොඩි කෙරුවලු නේද මගේ පුතේ සමහර
මගෙන් මොනවා කියවෙනවද දන්නේ නෑ පුතේ මං නම් දන්නේ නෑ පුතේ මහහනින් පුතේ මං කෑ ගසා මගේ පුතේ නරක වචන කියන්න ඇති නේද මගේ පුතේ කියන්න ඇති තමයි පුතේ දීල මගේ පුතේ මං කෑ ගහන විට පුතේ පාඩම් කරගන්න බැරිව ඉන්න ඇති පුතේ මගේ රන් පුතා බුදු පුතේ බල මංගෙට එනවා බල බල වෙවුල වෙවුල හැංගුණාලු පුතා මුළුවල මගේ රන් පුතා මුළුවල යකෙක් වගේ පුතේ මං කෑ ගහන විට පුතේ ගමේම අය අපේ ගෙදර ඇවිල්ලාලු පුතේ සද්දෙට ඇවිල්ලාලු පුතේ අනේ මගේ පුතේ පුතාගේ යාළුවොත් පුතේ මගේ පුතාට විහිළු කළා නේද මගේ පුතේ රණ්ඩුව දැකලා මගේ පුතේ පුතා මගේ පුතේ පාසල් යන විටදි පුතේ බේබන්දගේ පුතා කියලා කියන්නේ නැති පුතේ පුතාට කියන්නේ නැති පුතේ මං නිසා පුතේ අහගත්ත දේ පුතේ නිසා මගේ පුතාගේ හිත රිදෙන්නේ නැති පුතේ හොඳටම රිදෙන්නේ නැති පුතේ හැමදාම රැට බීල ඇවිල්ලා මංගේ දෙවනත් කළා නරක වචන මොනතරම් කියලා ඇද්ද මගේ පුතාගේ හිත හොඳටම රිදෙන්නේ නැති මම නිසා පුතාගේ යාළුවෝ ළඟ පුතා ගොඩාක් අසරණ වෙන්න ඇති මේ තාත්තා හරි පව්කාරයි පුතේ මගේ පුතේ මං වෙරි මතින් මගේ පුතේ පුතාගේ පොත් ගිනි තිව්වලු නේද මගේ පුතේ මං ගිනි තිව්වනේ පුතේ වතුර ගින්දර බීලා කළ කතන්දර පොත්වලඟලු ටික දැක්කේ මම පාන්දර දැක්කේ මම පාන්දර ඇන තියාගෙන එතනම වාඩිවීගෙන මගේ පුතා හිටියා අලු දෙස බලාගෙන ඒ අලු දෙස බලාගෙන ඔළුව ගිනිගෙනා මගේ ඇස් නලලෙ රැන්දුනා පපුවරි දෙනවා දැනිලා එතන ඉන්දුනා දුක වැඩිකමට ඉන්දුනා
අයියෝ මං මැරිලා ගියා නම් හොඳයි පුතේ, ඉඳලා මොනවටද පුතේ. අතින් පසු පුතේ පොත් ටික නැතුව මගේ පුතේ පාසල් යන්නට බැරි බව දන්නවා පුතේ, මං දන්නවා මගේ පුතේ. වෙරි මතින් පුතේ පුතාගේ රෙදි අරන් පුතේ, මං ඒවා පිච්චුවාලු නේද මගේ පුතේ, මං මගේ රත්තරන් පුතේ. පරණ රෙදිගෙන ඉන්තෝරලාරගෙන පුතා පාසලට ගියානේවා ඇඳගෙන, නිරාපු ඇඳුම් ඇඳගෙන. අනේ මගේ පුතේ මගේ පිය තුමා බුදු පුතේ, කවදාවත් මෙහෙම දෙයක් කරලා නෑ පුතේ, කවදාවත්ම මගේ පුතේ. ඒ වුණත් පුතේ මං කළ දේ නිසා පුතේ, පුතුට දැනෙන දුක මට දැන් දැනෙනවා පුතේ, මට දැනෙනවා බුදු පුතේ. මගේ තාත්තා මෙහෙම හැසිරුණානම් මට මොන තරම් වේදනාවක් දැනේවිද? ඒත් කිසිම හිතක් පපුවක් නැති තාත්තා කෙනෙක් වගේ මම මගේ පුතාට මොන තරම් දුකක් දුන්නද? සිට පුතේ පුතාගේ අම්මා මගේ පුතේ, කොට්ටයකට උරයක් හරි මහල මගේ පුතේ, උරයක් මහල මගේ පුතේ. විකුණලා පුතේ කීයක් හරි හොයන් පුතේ, ගෙදර කන්න එලවලු ටික ගෙනවන්නේ පුතේ, අම්මා ගෙනවන්නේ පුතේ. ඉතින් මම පුතේ අම්මට ගහලා මගේ පුතේ, සල්ලි උදුර ගත්තා මං මගේ බුදු පුතේ, ඉස්සර මගේ බුදු පුතේ. ඊට පසු පුතේ හැමදාමත් මගේ පුතේ, ගොන්න සල්ලි උදුර ගත්තේ අම්මගෙන් පුතේ, මැවි මැවි පෙනෙනවා පුතේ. මගේ පුතේ අම්මා නම් මගේ පුතේ, රවලාවත් මගේ දිහා බලලා නෑ පුතේ, නෑ මගේ රත්තරන් පුතේ. දීලා මං පුතේ වෙරි මත නිසා මගේ පුතේ, පුතයි අම්මවයි දෙන්නව එලෙව්වා පුතේ, ගෙදරින් එලෙව්වා පුතේ.
මගේ පුතේ මං කළ දේ නිසා පුතේ කොහොමද කළුවරේ හිටියේ රත්තරන් පුතේ මට දුක දැනෙනවා පුතේ එහෙම කෙරුවට දුක හිතෙනවා හරියට දැන් විඳවනව පුතේ කරපු අරදට පුතාට කරපු අරදට මොක වුණත් පුතේ අම්මා නම් මගේ පුතේ බත් එක මට වරක් දලා නෑනේ මගේ පුතේ සකදි මගේ පුතේ සෙනෙහස නම් මා දුන් හින්දාවෙන් පෙම්මා මටත් අම්මවාගේ මගේ පුතාගේ අම්මා මට මගේ පුතාගේ අම්මා මට තිබුණු හැම දෙෙම නැති වෙලා ගියේ මේ මත් වතුර නිසාම තමයි. මම විතරක් නෙමෙයි. මම වගේම තවත් තාත්තලා මටත් වඩා නපුරු ආකාරයට හැසිරෙනවා මේ මත් වතුර බීලා. ඒකට තවත් හේතු තියෙනවා. සිදු උන විටදි මගේ පුතේ දුකටත් ගිනි වතුර බොන්න දෙනවා මගේ පුතේ දැන් මල ගෙවල් වල පුතේ ගෙදර අය පුතේ මිනිසෙකු මල නිසා පුතේ අඩ අඩ බොන්නෙත් මේ ගිනි වතුර මගේ පුතේ මේ ගිනි වතුර මගේ පුතේ බන්න ගෙදර පුතේ බන්න කියලා මගේ පුතේ ආමුදුරුව පන්සල් වැඩියාට පසු පුතේ පන්සල් ගිය විටදි පුතේ බන්න ගෙදර අය නැහැ පව්වලට කිසි බය බොන්නට දෙනවා කාටත් වෙලා හරි ණය ඒ අය වෙලා හරි ණය දවසට දම් කිවර වී හවසට වැඩ කළාම පින් පෙත් පතනවා වෙනුවට මත් පැන් කුදයි හරියට මකුල් ගෙදරට අපි හැමදාම ගිය විට බොන්නට දෙනවා බැරිවෙන තුරාකන්නට බැරිවෙන තුරාකන්නට කටේ සන්දය පෙන්නා මවායුන්දය බෝතල් හිස් කරන එකයි අලුත් සිද්දිය අලුත් සිද්දිය අද අපිට පුතේ සතුටක් නැහැ වගේ පුතේ මකුල
ලත් මල ගෙදර වෙන්නේ බිව්වමයි පුතේ මිනිස්සු බිව්වමයි පුතේ මං වගේ පුතේ සමහර තාත්තලා පුතේ ලගිහින් කොලහල කරයි මගේ පුතේ පෙරිමත නිසා මගේ පුතේ ඒ කඳුළු වල ලැබෙනවා නේද ප්‍රතිඵල හුඳක් තියේ විද බොන්නට දුන් ගෙවල් වල බොන්නට දුන් අද මට හොඳටම වැටහෙනවා මගේ පුතේ මගේ රත්තරම් පුතාට සතුට දෙනව වෙනුවට මම පුළුවන් තරම් දුන්නේ කඳුළු විතරමයි මේ පව ආත්ම ගානක් ගියත් ගෙවන්න මට බැරි වේවි මගේ රත්තරම් පුතේ ආයෙත් මගේ රත්තරම් පුතාට කවදාවත් අඬන්න දෙන්නේ නෑ මගේ පුතේ මගේ පුතේ මං ලෙඩ උනත් මගේ පුතේ පුතාට හරි දුකක් කියලා දැනෙනවා පුතේ මං දන්නවා මගේ පුතේ අනේ මගේ පුතේ මං මිය ගියොත් මගේ පුතේ මගේ පුතා තනි වෙන බව දන්නවා පුතේ මට වැටහුණා මගේ පුතේ පුතා මගේ පුතේ අසරණ කරලා මගේ පුතේ මෙරුණත් මට පව් සිදු වෙයි නේද මගේ පුතේ ඒ බව දන්නවා පුතේ පුතත් මගේ පුතේ ලොකු උන දාක මගේ පුතේ කළොත් මං වගේ ඉඳලා පලක් නෑ පුතේ මං මැරෙනවා මගේ පුතේ එහෙම වීමට හේතුව මම කියා මට හිතෙන විට දිමරෙන්න හිතෙනවානේ මට මැරෙන්න හිතෙයිනේ මට ඒ නිසා පුතේ මේ මත් වතුර මගේ පුතේ අවදාවත් බොන්නෙම නෑ රත්තරන් පුතේ යලි කවදාකවත් පුතේ මතින් මත් වෙලා හිටි මේ වානවත්වලා පුතාවරැක ගමි අම්මා සමග එක් වෙලා අම්මා සමග එක් වෙලා යාළුවන් පුතේ හමු වී කියන්නෙමි පුතේ මං බොන එක නැවැත්තුවා කියලා මගේ පුතේ මං කියනවා මගේ පුතේ අතින් පසු පුතේ සාදය කදි උනත් පුතේ දුන්නත් මම බොන්නෙම නෑ රත්තරන් පුතේ
මම මගේ පුතු නිසා පුතේ නිසා පුතේ එය නොකලොත් මගේ පුතේ මං තාත්තා කෙනෙක් වෙලා මොනවටද පුතේ මේ මගේ රත්තරන් පුතේ ඇඟේ අමාරුවටයි හිතේ දුකටයි සතුටටයි මං මහන්සි වෙලා හම්බ කරපු තුට්ටු දෙක වේදම් කරලා විතරක් නෙමෙයි මගේ බිරිඳ දුක් මහන්සි වෙලා ගෙනාපු රුපියල් 100ක් රණ්ඩු කරලා උදුරගෙන මම මත් වතුර බිව්වා මල ගෙදරට දානි ගෙදරට මගුල් ගෙදරට ගිහිල්ලා කරපු උදව්වට හිලව් වෙන්න ඒ උදවිය දීපු මත් වතුර ටික බීලා මම මගේ පුතාගේ සතුට ගෙදර සාමය මේ සියල්ලම සුණු විසුණු කරලා දැම්මා මට දැන් පුදුම බයක් හිතෙනවා මගේ රත්තරම් පුතත් මේව පුරුදු වුණොත් මම ඉඳලා වැඩක් නෑ මගේ පුතේ කවදාවත් එහෙම වෙන්න දෙන්නේ නෑ මම මගේ පුතාට ඇත්තටම ආදරය කරන තාත්තා කෙනෙක් කියලා මම ඔප්පු කරලා පෙන්නනවා මගේ පුතේ ආයේ කවදාවත් තාත්තා බොන්නේ නෑ පුතේ මට මගේ පණයි මගේ පුතේ ආයෙත් නම් අඬන්න දෙන්නේ නෑ මගේ පුතේ කවදාවත්ම මගේ අනේ මගේ පුතේ මන් දුන් දුක නිසා පුතේ මාත් එක්ක තරහද මගේ පුතේ කවදාවත් මයලි පුතේ අසරණ අම්මට මං දුක් දෙන්නේ නෑ පුතේ යලි කවදාකවත් පුතේ මීට පසු පුතේ හැන්දෑවට මගේ පුතේ ළඟ ඉන්නවද පුතේ මං එන්න තුරා මගේ පුතේ අදම මගේ පුතේ කඩේට ගිහින් මගේ පුතේ ඇඳුනුයි පොත් ටිකයි හනික අරංගෙමු පුතේ දැම්මම එක්ක යනවා මගේ පුතේ මංගෙට ඉඳන් මගේ පුතේ ඔය දා පුතේ තෙල් මල් අරන් මගේ පුතේ බුදුන් වඳින්නට පන්සල් යමු මගේ පුතේ පන්සල් යමු මගේ පුතේ දහම් පාසලේ පොඩි සාදුට මගේ පුතේ තාත්තා බොන්නේ නෑ කියලා කියනවද පුතේ සාදුට කියනවද පුතේ මගේ
මගේ රන් පුතේ දැන්නම් මට මගේ පුතේ සතුටට ඇස් දෙකට කඳුළු උනනවා පුතේ කඳුලැලි උනනවා පුතේ සතුට සහසිතේ ඇති සැනසිල්ල මගේ පුතේ කවදාවත් නැති කරගන්නේ නෑ බුදු පුතේ මම මගේ රත්තරන් පුතේ